Welcome to ePal channel. Watermark will downgrade your impressions. Watermark තාමත් ඔයගොල්ලෝ දාගෙන ඉන්නවද? ඒක ප්‍රශ්නයක් ගොඩක් කට්ටිය දාගෙන ඇති. Right ඉතින් මේ සම්බන්ධව මම වෙනමම කතා කරලා තියෙනවා. picture policy කියලා වීඩියෝ එකක් තියෙනවා. අන්න ඒක බලන්න මිස් වුණා නම් ඉතින් ඒ වීඩියෝ එකට අමතරව මේ වීඩියෝ එක කරන්නේ මම ගොඩක් කම්ස් එහෙම දකිනවා. තාම watermarks තියෙන items තියෙනවා. එතකොට මේකෙන් වෙන්නේ ඇත්තටම impressions downgrade වෙනවා. eBay එක කියලාම තියෙනවා මේ වගේ ඒවා ඒගොල්ලෝ hide කරනවා කියලා. ඒතර කෙනෙක්ට කියන්න පුළුවන් නෑනේ මේ ගොඩක් හොඳ top rate sellers ලාගේ තියෙනවා කියලා. ප්‍රශ්නයක් නැහැ ඒගොල්ලන්ගේ තියෙනවා. ඒගොල්ලන්ට worry වෙන්න දෙයක් නැහැ ඒගොල්ලන්ගේ sales ගැන. මොකද ඒගොල්ලන්ගේ followers ලා ගොඩක් ඉන්නවා. ඒගොල්ලෝ sales හදාගෙන establish වෙලා විතරයි. ඉතින් මම establish වෙච්ච කට්ටිය ගැන නෙමෙයි කියන්නේ establish වෙන්න යන කට්ටිය ගැන. ඉතින් ඒක වගේ කට්ටියත් පිරිසක් තමයි ඊපැල් එකත් එක්ක ඉන්නේ. ඉතින් එතකොට watermark එක තියෙනවා කියන්නේ eBay එකේම policy එක violate කරාම අපර සස්පෙන්ඩ් කරන්න රිස්ට්‍රික්ට් කරන්න මොකුත් නැහැ. හැබැයි ඔයාගේ items පෙන්වන එක නවත්තනවා. ඉතින් ඒකෙදි ඔයාලට එකපාරටම තේරෙයි impressions අඩු වෙනවා කියලා. ඉතින් මේක අර මේ හිතන්නේ බලන්න නැතුව තමයි කරන එකට පතර නොදැනින් අපි වැරද්ද වෙන්නේ. ඉතින් ඒකෙදි අර මිස් වෙන පාර්ට් එක තියෙන්නේ ওই watermark එක හරියාකාරව දාගන්න නැති එක. ඒ දාගන්න නැති එක දාන්න එපා. මම කියන්නේ ෆස්ට් image එක හරි clear තියෙනවනේ. second third image වල තිබ්බත් ඔය ගැටලුවක් නැහැ. හැබැයි දාන්න නම් යන්න එපා. Do not use them simply එකම දෙයයි තියෙන්නේ simple task එකක් ඕක use කරන්න එපා use නොකර හිටිනම් කිසි ගැටලුවක් නැහැ මේ watermark කියන එක මම පෙළෙන්නම කියන්නේ ඒකයි ඒගොල්ලෝ එපා කියන දේ අපි කරනවා නම් අපිට දඩුවමක් වශයෙන් ඒක අයින් වෙනවා ඉතින් කවුරු හරි කියනවා නම් right මේක මේ දේ උනේ මට හිතා ගන්න බෑ මේක වුණා මේ impression අඩු වෙනවා මොකද කියලා ඔයාම කල්පනා කරලා බලලා ඔයාගේ ස්ටෝර් එක ඇතුළේ බලුවොත් ඔයාට මේකට පිළිතුරු ලැබෙයි ඒ පිළිතුරු තමයි ඔය වගේ දේවල් ඉතින් කරන්න යන්න එපා ඒ වගේ දේවල් මම මේ වීඩියෝ එක වෙනම ගත්තෙත් මම කීප දෙනෙක්ගෙන් කීප දෙනෙක් පිරිසකව දකිනවා ඉතින් දැකන එක විශ්වාස කරගන්න ඉතින් මගේ යුතුයකම ඒක විශ්වාස කරන එක ඕගොල්ලන්ගේ ඒකට වකීමක්වත් ඉදකමක්වත් කියන වචනයක් නැහැ. ඒක ඕගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මොකද්ද කරන්න කියලා තමන්ම මේ වෙනවද කියලා. ඉතින් හරිය ලේසි කෙනෙක්ගේ ඉමේජ් එකක් අලිකින් කොපි කරලා දාන එක එහෙමනේ අපි කරන්නේ. ඉතින් ඊට වඩා ලේසි අලියගේ සෙල්ලම අප්‍රෝච් කරලා ඉල්ලුවා නම් එයා ඊට වඩා හොඳ ඉමේජස් වලට ලබා දෙයි. play by rules. හරියට මේ නීතිත් එක මේ සෙල්ලම් කරන්නේ මෙතන කියලා තියෙන ප්ලේ කරන්න කියලා. ඉතින් හරියට මේක යූස් කරන්න ඉතින් rules එක අපි හරියට කරනවා නම් අපිට ගැටලුවක් වෙන්නේ නැහැ. එතකොට මේක බොහොම පරිස්සමින් අපිට කරගෙන යා හැකියි. ඉතින් හිතන්න දෙපාරක් නෙමෙයි තුන් පාරක් විතර policies violate කරොත් අපිට ප්‍රශ්න වෙනවා. policies ආරක්ෂා කරගෙන කරනවා නම් අපිට දිගටම කරගෙන යන්න පුළුවන්. right දෙයක් ගන්න කියලා හිතනවා වැඩි කතා කරන්නේ නැති පැත්තක් අපි sales ගැන කතා කරනවා වගේ මේව ගැන අපි දැනගත යුතුයි. right now good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ තියෙන මේ bell hub එක subscribe කරන්න යක්ෂයා channel යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා තමන්ගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියට යන්න ඔබට ජය all the very best big model Sri Lanka happy selling